ඉතින් හැමෝම කජු කන්න නම් ගොඩාක් ආසයි. නමුත් තියෙන ඉඩකඩ නිසා කජු ගහක් වවා ගන්න අපහසුයි. ඔබට පුළුවන් බඳුනක වවලා මෙන්න මේ කජු ගහකුත් හදා ගන්න. ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ අප්‍රේල් මාසයේ ඒ කියන්නේ සිංහල අවුරුදු 9 ආරම්භ වෙන්නේ අප්‍රේල් මාසයේනේ. ඒත් සමග අපේ පරිසරයේ ගොඩාක් දේවල් වෙනස් වෙනවා. ඉතින් හැමෝම දන්නවා සිංහල අවුරුද්දත් එක්ක අපට අපි ආසා කරන ගොඩාක් පළතුරු වර්ග ඒ වගේ ගොඩාක් දේවල් වල පළ හට ගැනීම ආරම්භ වෙනවා. ඒ අතර විශේෂ තැනක් ගන්නවා කජු වලට. කජු කියන්නේ බක් මාසයේ මල් පිපිලා පළ දරලා මැයි ජූනි වෙනකොට තමයි ඒකේ පළදාව ඉවර වෙන්නේ. ඉතින් හැමෝම ආසා හිතෙනවා හැමෝම උනන්දු වෙනවා සිංහල අවුරුද්දට ගෙදර ආහාර වේලක් පිළියෙල කරනකොට කජු ව්‍යංජනයකුත් හදාගන්න. ඔබ දන්නවද සාමාන්‍ය අපිට ලොකු ඉඩකඩක් අවශ්‍ය නැහැ කජු ගහක් දෙකක් හදාගන්න. ඔබට හොඳින් අවශ්‍ය වෙන්නේ සූර්යාලෝකය පමණයි. ඉතින් හොඳින් සූර්යාලෝකයේ වැටෙන තැනක ඔබ මහල් නිවාසයක ජීවත් වෙනවා නම් නගර බද පොඩි ඉඩකඩක ජීවත් වෙනවා නම් ඔබේ ගෙවත් වෙන නොයෙක් පළතුරු පැල වර්ග තියෙන්න පුළුවන්. ඔබට පුළුවන් බඳුනක වවලා මෙන්න මේ කජු ගහකුත් හදාගන්න. අපේ පැල තවානේ ඔබට බලන්න පුළුවන් આવොත් මෙන්න මේ කජු ගහ අපි දැන් වසර එකහමාරක් දෙකක් ඇති මේ කජු ගහට. මෙන්න මේක බඳුනක වවලා මේ පළදාව අරගෙන තියෙන්නේ. දැන් තමයි මල් පටන් ගන්න අරන් තියෙන්නේ. මොකද හැබැයි අපිට පොඩි ප්‍රශ්නයක් ආවා මේ වර්ෂාව. ඉතින් මේ වර්ෂාවත් එක්ක මේ මල් හැලෙන ගතිය වැඩි. ඒකයි ගොඩාක් මේ තෙත් කලාපවල අපහසු කජු වවන්න. වියලි කලාපේ තමයි මේක සාර්ථකව වවන්න පුළුවන්. නමුත් ඒ කලට වේලාවට වැස්ස ලැබෙන්නේ නැතුව ගොඩාක් අපිට සූර්යාලෝකය වැටෙනවා නම් වැඩි සූර්යාලෝකයක් යටතේ මෙන්න මේ කජු අපට පුළුවන් බඳුනක වගා කරගන්න. ඒක තමයි විශේෂත්වය. අපි ඔබ දැනුවත් කරන්න ගියේ එක කජු ගහක් හරි ළමයෙකුට දකින්න හරි මේ වාගේ බඳුනක වවලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ බඳුනක හැදලා පළ දරාගෙන එන කජු ගහක්. මොකද මේ වැස්ස තමයි මේ කාලේ අපිට මේ ගහට ටිකක් බලපාන්නේ. මේක මීට පෙරත් කජු ආපු ගහක් මේක. ඔබත් ආසා හිතෙනවා නම් කජු පැලයක් වෙළඳපළෙන් හරි මිලදීලා අරගෙන පුළුවන් ඔබටත් බඳුනක වවන්න. අපි නිවැරදිව කියලා දෙන්නම් කොහොමද බඳුනක වවාගෙන මෙන්න මේ වාගේ පළදාවක් කොහොමද ලබා ගන්න කියලා. පළමුවෙන් අපට තියෙන්නේ කජු පැලයක් වෙළඳපළෙන් මිලදීලා ගන්න. ඔබට මොකද බද්ද පැලයක් තමයි මේ සඳහා අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔබ පැලයක් වෙළඳපළෙන් මිලදීලා ගන්නකොට විශේෂයෙන් බලන්න ඕනේ මෙන්න මේ වාගේ හොඳ පැලයක් තමයි ගන්න ඕනේ. හොඳ පිරිපුන් පැලයක්. මේ බලන්න මේක බද්ද කරලා තියෙන්නේ මෙතනින්. මේ තමයි උඩ කොටස. මේ වාගේ බද්ද පැලයක් තමයි අපි තෝරා ගන්න ඕනේ විශේෂයෙන් බඳුනක වගා කරද්දී. පළමුවෙන්ම ඊට පස්සේ අපි මේ වාගේ පැලයක් ගන්නකොට ඔබ දන්නවා මේ කජු වාරේ නිසා හැබැයි මේ වාගේ පැලවලත් මල් පිපිලා තියෙන්න පුළුවන්. ඉතින් ඔබට මේ දකින්න තියෙන්නේ මල් පිපුණ කජු පැලයක්. ඉතින් මේ වාගේ පැල සමහර වෙලාවට ගොඩාක් දෙනෙක් මල් පිපිලා කියලා විශාල මුදලකට අලෙවි කරන අවස්ථාවල් තියෙනවා. අපිට ගොඩක් දෙනෙක් කතා කරලත් කියනවා මේ මල් තියෙන පැල හොඳයිද? විශේෂයෙන්ම මතක තියාගන්න ඔබ වෙළඳපළෙන් පැලයක් කජු පැලයක් මිලදීලා ගන්නකොට මල් තියෙන පැලයක් ගන්න උත්සාහ කරන්න එපා. ඒ පැලේ ගොඩක් හොඳයි නම් ඔබට පුළුවන් ඒ මල කඩලා අයින් කරන්න. මොකද ඒ මල නිසා ඒ වගේ ඒක සාර්ථක නැහැ. ඒ පැලේ මේකේ කජු ගෙඩියක් આવුත් මේ ගහ බාල වෙනවා. සාමාන්‍ය ඕනම අපි දන්නවා අපි ගොඩක් වීඩියෝ වල කියලා තියෙනවා මල් තියෙන පොඩි පැලයක් ගත්තොත් ඒ මල ඉවත් කරන්න ඕන. මොකද කජු ගහක බද්ද පැලයක අවුරුදු 2ක් විතර යනවා පළ හට ගන්න. ඉතින් ඒ කාලේ වෙනකම්ම මල් ටික කඩලා ගහ තමයි අපි පුහුණු කරගන්න ඕනේ. එතකොට අපිට හැමදාම පළදාවක් ගන්න පුළුවන්. ඒ නිසා ඔබ විශේෂයෙන් මතක තියාගන්න පැලයක් ගන්නකොට නිවැරදි පැලයක් වෙළඳපොලෙන් තෝරලා ගන්න. ඉතින් ඔබට පුළුවන් මේ පැලේ ඔබ සාර්ථකයි කියලා හිතෙනවා නම් විශේෂයෙන්ම බලන්න මේ බද්ද පාටියක් තියෙනවා. මේ පාටිය ඉවත් කරගන්න ඕන. ඊළඟට අපිට පුළුවන් මේ පැලේ සාර්ථකයි නම් මේ පැලේ හොඳයි කියලා අපිට හිතෙනවා නම් මෙන්න මෙතනින් මේ මල කඩලා ඉවත් කරගන්න පුළුවන්. මෙන්න මේ වාගේ මල අයින් කරන්න. ඊට පස්සේ මෙතනින් අතු දෙක තුනක් ඇවිල්ලා ටිකක් උස යන්නේ නැති කජු පැලයක් ඔබට ලබා ගන්න පුළුවන්. ඔබ ගෙවත්තේ බිම හිටව ගත්තත් මේ වගේ මල් ටික කඩලා හිටවන්න. ඒ මලෙන් අවශ්‍යතාවයක් නැහැ. ඔබට පුළුවන් ඊට පස්සේ අවුරුදු 2ක් විතර ගහ පුහුණු කරලා ඒ ඵල දරන්න සුදුසු තත්යකට ආවට පස්සේ මල් එන්න අරින්න. මොකද විශේෂයෙන් ඒ වගේ තමයි ඔබ බිම හිටවදී මතක තියාගන්න ඕනේ ජලය අවශ්‍ය තැන්වල කජු වගාවට සුදුසු නැහැ. ඒ කියන්නේ මීටර් 2ක් පමණ ජලය ගැඹුරින් තියෙන තැන්වල තමයි හදාගන්න පහසු වෙන්නේ. වැලිපස ගොඩාක් සාර්ථකයි. ඒ වගේම තමයි වියලි කාලගුණේ වැඩි ජලය අවශ්‍ය වෙන්නේ. අන්න ඒ සුදුසුකම් තියෙන්න ඕන බිම හිටවනවා නම්. නමුත් ඊට පස්සේ බඳුනක වවනවා නම් අපට පුළුවන් ඒ අවශ්‍ය කරන පස් මාධ්‍ය කොහොමද කියලා හදාගන්න. හොරාගත්ත කජු පැලය මෙන්න මේකයි. මේ වගේ පැලයක් අපි පළමුවෙන් අරගෙන අඟල් 9ක් නැත්නම් අඩියක් විස්කම්බය සහිත බඳුනක තමයි පළමුවෙනි වතාවට දාන්න ඕනේ. මොකද ඒක තමයි වැදගත්. මේ අපි හිටවල තියෙන පැලේ මේ දෙවෙනි පෝච්චිය. ඒක ඊට පස්සේ යන්න ඕනේ ඊටත් වඩා ලොකු එක. එතකොට තමයි ලොකු පළදාවක් ගන්න පුළුවන්. පළමුවෙන්ම අඩියක් විස්කම්බය තියෙන පෝච්චියක් අරගෙන මෙන්න මේ පැලේ අපි මේ පැකට් එක ඒ කියන්නේ මේ උරය ඉවත් කරගන්න. ඒ වගේම තමයි තව විශේෂත්වයක් තියෙනවා පස් මාධ්‍යය. පස් මාධ්‍යයට අපි වැලි මතු පිටපස් කරදහයිය කොම්පෝස් කොළපෝර
ඔන්න ඔය වාගේ එක කොටස අරගෙන ගත්තොත් ගොඩාක් හොඳයි. මේකට විශේෂයෙන් මතක තියාගන්න කොහොමවත් පොල් එලි කෑලි භාවිතා කරන්න එපා. මොකද වැඩිපුර තෙතමනේ තියා ගැනීම කජු ගහට එච්චර සුදුසු නැහැ. නිසා අපි වියලි ගතියෙන් තියාගන්න තමයි වැලි වැඩි කරලා කරදහයිය එකතු කරලා පස් අරගෙන කොළපෝර දාපුවාම හොඳ මිශ්‍රණයක් බවට පත් වෙනවා. අන්න ඒක තමයි පස් මාධ්‍ය වශයෙන් භාවිතා කරන්න ඕන අපි කජු පැලයක් හිටවද්දී. අපිට පුළුවන් කජු පැලේ බඳුනක හිටවලා සති දෙකකින් පස්සේ පොහොර යොදන්න. ඔබ රසායනික පොහොර වලට කැමති නම් ඔබට යොදුවට ප්‍රශ්නයක් නැහැ. නැත්නම් කාබනික පොහොර යොදන්නත් පුළුවන්. හැබැයි නයිට්‍රජන් අධික පොහොර, ඒ කියන්නේ වැඩි පොහොරක් තමයි අපි ඒ කාලේ යොදන්නට. මොකද අපිට අවශ්‍ය වෙන්නේ ගහ හදාගන්න. ඒ නිසා ගහ හදාගන්න මූලික පොහොර ටික යොදන්න. ඔබට පුළුවන් අවුරුදු එකහමාරක් විතර මෙන්න මේ විදිහට ගහ ප්‍රූම් කරලා කජු ගහ හොඳින් හදාගන්න දළු ටික කඩලා ජලය අවශ්‍ය ප්‍රමාණයට යොදලා. ඔබට ඒ අවුරුදු එකහමාරකට පස්සේ අපි පෙබරවාරි විතර මාසයක් එනකොට ඔබට පුළුවන් මේ ගහේ තියෙන නයිට්‍රජන් පොහොර අඩු කරන්න ඕන. මොකද අප්‍රේල් කිට්ටුවේදී මල් හට ගන්න නිසා අපි පුළුවන් තරම් නයිට්‍රජන් අඩු කරලා ෆොස්ෆරස් පොටෑසියම් පොහොර වලට යන්න ඕන. කියන්නේ ගහක මල් හට ගන්න ෆොස්ෆරස් පොටෑසියම් අවශ්‍ය වෙන නිසා අන්න ඒ වගේ පොහොර එකක් ඔබට භාවිතා කරන්න පුළුවන්. ඔබ කාබනික වගා කරනවා නම් ඔබට පුළුවන් මාළු දියර පොහොර, ඒ වගේම අපි හදා ගන්න කුකුළු පොහොර නොඑක් වාගේ පොස්ෆරස් පොටෑසියම් පොහොර කෙහෙල්ලෙලි ඒ වගේ දේවල් තියෙනවා. ඒවා භාවිතා කරලා හදන්න පුළුවන්. නැත්නම් ඔබට වෙළඳපොලෙන් මිලදීලා අරගෙන පළතුරු පොහොර එකක් යොදන්නත් අවස්ථාවක් තියෙනවා. ඔබ පෙබරවාරි මාසෙන් පස්සේ ජලය අඩු කරලා මෙන්න මේකට අර පොහොර යොදන්න සති දෙකෙන් තුනෙන්. එතකොට අප්‍රේල් කිට්ටුවේදී ඔබට මල් හට ගැනීම ගහේ ආරම්භ වෙනවා. හැබැයි අවුරුදු එකහමාරක් පහ වුණාට පස්සේ. ඒ වගේම තමයි කජු කියන්නේ ගොඩක් ජලය ගොඩක් මේ පිළිගන්න කැමති නැහැ. මොකද ජලය ගොඩක් හොඳ නැහැ ගහට. ඒ නිසා ඒ කාලෙට ගොඩක් සමහර වෙලාවට දිලීර ආසාදන වාගේ එන්න පුළුවන්. කොළ වලින් ඔබට දකින්න පුළුවන්. ඒ වෙලාවට ඔබට දිලීරනාශකයක් කාබනික හෝ ඔබ එකතු කරන විදියකින් දිලීරනාශකයක් ගහට යොදපුවාම ඒක පාලනය කර ගැනීම හැකියාවකුත් තියෙනවා. හැබැයි ඒ වගේම තමයි තව විශේෂත්වයක් ඔබට දකින්න පුළුවන් මේ ගහේ දැන් කහ පාට කොළවල ගතියක් තියෙනවා. හේතුව මේකේ දැන් නයිට්‍රජන් හොඳටම අඩු වෙලා තියෙන්නේ. මොකද පළ දරන්න මල් හට ගන්න පටන් ගත්ත නිසා මේකට අපි නයිට්‍රජන් අඩු කරලා තියෙන නිසා කහ පාට ගතියක් ගහේ හැදෙනවා. ඒත් එකම තමයි මල් හට ගැනීම ආරම්භ වෙන්නේ. ඊට පස්සේ අපට පුළුවන් මේකට මේ මල් පළදාවත් එක්කම ඊට පස්සේ ආයෙ නැවතත් නයිට්‍රජන් පොහොර යොදන්න. අන්න ඒ විදිහට කරන්න. එතකොට ඔබට පුළුවන් සාමාන්‍ය හොඳ මල් නැත්නම් හොඳ පළදාවක් කජු ගහකින් ලබා ගන්න. ඉතින් ඔබ දන්නවා අපි මේ ඔබව දැනුවත් කරන්න ගත්තේ අපි ඉන්නේ බස්නාහිර පළාතේ. කියන්නේ කජු වලට නිර්දේශිත ප්‍රදේශයක් නෙමෙයි. නමුත් බස්නාහිර පළාතේ කජු වවල තියෙනවා. ගොඩක් දෙනෙකුගේ ගෙවතු වල එක දෙක තියෙනවා. ඒත් ඒ සූර්යාලෝකයේ හොඳින් වැටෙන ජලය නොරැඳෙන තැන් වල තමයි මේ වගාව තියෙන හොඳට බලන්න. ඉතින් එහෙම තැනක වගා කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපි දැනුවත් කරේ බඳුනක හරි වගා කරගන්න පුළුවන් කැමති කෙනෙකුට නගර බදවත්. මේ තවත් විශේෂ කාරණයක් තියෙනවා. මේ තියෙන්නේ අපේ දෙවනි බඳුන. අපි පළවෙනි බඳුන අඟල් 12ක කියන්නේ අඩියක විස්කම්බයක එක සහිත හදලා මල් හටගත්තට පස්සේ අපි වසරක් එකකින් පස්සේ තමයි මෙන්න මේක මේ වගේ බඳුනකට දාලා තියෙන්නේ. මේක අඩි 1කමාරක විස්කම්බේ තියෙන එකක්. හැබැයි මෙන්න මේ වයසට එනකොට ඒ කියන්නේ අඩි 5කමාරක් විතර වාගේ එනකොට ඔබට පුළුවන් මේක බැරල් භාගයක වාගේ ලොකු 2x2 කියන්නේ අපි. අන්න ඒ වගේ එක දාන්න ඔබට හොඳ කජු පළදාවක් ගන්න පුළුවන්. ගහත් හොඳට හැදිලා ටිකක් තව විසිරලා ගිහිල්ලා හොඳ කජු පළදාවක් එනවා. මොකද බඳුනේ ප්‍රමාණය අනුව තමයි අපට කජු පළදාව ලැබෙන්නේ. ඒ නිසා ලොකු බඳුනක පුළුවන් තරම් අන්තිම කාලේ දාලා ඔබ රූප් টොප් එකක හරි බිම හරි තියාගන්න. විශේෂයෙන් බිම තියද්දි මේක පොළවට මුල් යන්න දෙන්නේ නැතුව මොනවා හරි තවත් බඳුනක් උඩ හෝ මොනවා හරි තැටියක් උඩ තියලා තමයි තියාගන්න ඕනේ. බිමට මුල් ගියොත් නැවත ඒක බිම හිටෙව්වා වගේ තමයි විශාලට වැවෙන්න පටන් ගන්නවා නොඑක් විදියට. ඒ නිසා හොඳ පළදාවක් ගන්න මෙන්න මේ විදියට වගා කරොත් ඔබේ ගෙවත්තෙත් ඔබට ආසා කරන විදියට කජු පූලමක් හරි කජු ප්‍රයෝජනයට ගන්න ටිකක් හරි කඩා ගන්න පුළුවන්. මොකද ගොඩාක් දෙනෙක් කජු වලට ආස නිසා. ඒ වගේම ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබගේ නිවසටම ඔබට අවශ්‍ය කරන පැල ලබා ගන්න පුළුවන් www.ceylonagri.lk කියන අපේ වෙබ් අඩවියට පිවිසිලා. ඒ වගේම තමයි ඔබ කටුනායක ගුවන්තොටුපළට නැත්නම් මේ කටාන ප්‍රදේශයට පැමිණෙනවා නම් මේ හරහා යනවා නම් සිලෝන් නැග්‍රි අපගේ ආයතනයේ තියෙන්නේ කඳවල ජයමාවතේ. ඉතින් ඔබට මෙහෙට ඇවිල්ලා බලලා නොඑක් පැල වර්ග තියෙන පළතුරු පැල වර්ග ඔබට මිලදීලා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම තමයි මෙවැනි වටිනා වීඩියෝ ඔබට නරඹන්න සිලෝන් නැග්‍රි අපගේ YouTube නාලිකාව ඔබ තාමත් subscribe කර නැත්නම් ඔබට පුළුවන් subscribe කර bell icon එක click කරන්න. ඔබට පුළුවන් අපි දමන අංගනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඉතින් ඔබට සුබ දවසක්.